Apa yang menurut ini? Apa pertanyaan kita dari hari ini? Ilangnya jenazah di putih orang itu, Ranilu, Anura itu di patungnya kau ruang ke di mana itu? Dan tiennya wartawan itu ke Anura tama ini? Anura di mana ini? Ranil di mana? Ya, Prakasa kan nama ini. Anura di sana ya kalau tama ini, budak kemen tadi ini. Ranil di mana kak naya bahu itu di mana kita ini dia? JB Anura tama ini membar. Mama nang kaya di Anura ini mana? JVP එක තමයි ජනතා විමුක්ති පෙරමුණ. කවුරු දින්නත් ඉතින් මේ සිතේම තමයිනේ. මම හිතන්නේ අනුර දිනාවි කියලා. JVP එක කෙනෙක් හොඳයි කියලා හිතනවා. රනිල්ම තමයි. අනුර දිසානායක සහෝදරයා කියලා. මේක ඉතින් කියන්න බැ කවුද කියලා. අනිවාර්යෙන් ඉතින් අනුර එනවා. අනුර. අපි දුන්නොත් ඒ දෙන්නම දිනනෝ දෙන්නේ කාටවත්. රනිල්ට වැඩිය අනුර දිනයි කියලා හිතනවා. අනුර වගේ ජයග්‍රහණය කරයි. අනුර අනුර දිනන්නේ. Anura di mana? Aiyah itu. Ya, nah itu ini wartawannya itu, kian band ini kada berarti monela ada kili takkan baru tahu ini yang ini. Ya, naya orang ini jiwat ini band ini. Naya baru kan mana hari? Anura kiannya ada enggak rob? Ya, ala balan ini loko sali karang ini badu orang mana tiga ait nevat ekolangnya ait kerangin orang tetap bahata kini yang ini. Ini ekrame hari balanya nak orang ni, loko sali kahro, tamai ukum badu gevan ni, tapi bunci api tamai kami ahu gelatin. Dengan tu ni dalilah bagi khati gevan ni ni. Kombat gevan ni adalah dengan dalilah, ati ni antuk orang. Angka, Peter ada ati ni dalilah. Ni api podi api tamai telen ni ham badu gatam. Moda kama tamai ting hari itu katir ya, hujat hari ting, dengno orang mana kian ni golan tak kerana dengan migulu kerana, ati ni migulu dundu golan kerana ni urdu panah kerak kerana ni, dengno ni golan tak mana kian. Apa yang dasar jiwa tertentu? Ati saat ini boh mama pun dengan di jiwa tertentu mukove. Ada mak naya ni basol ni mereka ni. Ia ni jangan adi putih orang ni itu. Ranilu Anura itu ribut tu kau orang kita ni. Ibu ni dia adi kian dah ni. Boh ini kian dah ni. Ranil di mana ni? Mahinda mati ada nadba. Ranil ni ni. Sajit ni ni. Mana kian? Oh tundera mana? Jadi paling ni ting, aduh makan ni ting, mepar jevi biru orang cantik dengnon. Tapi kalau itu dunia ni, ni kerela balapan gila, par dengnon. Dan tiennya wartawan ni teka, antara sama ni, kadi borong ni ting, yang art ni dan tiennya rani le benda. Tawa kau mah tawa tu dahaya kacchi awi ting, hatta yata hatu tiennya na. Rani lu kau deh? Anur, anur di sana. Sama neng. Anura di sana, ya kalau samae, budak kemen tadi ni. Taruna khati, wedi pura kemen tadi, wena sakpe nama dah kini ni. Khati, wena sad dah kini kemen tadi ni. Dan tiennya me, mata orang ni anu, taruna khati ada rekia wal, nama tiga ma. Upaya jari ni rekia wal ni. Ia wasta diha balan aku tama, budak dini kemen tadi, tamangge sudu suka manu rekia wal balapurut tino. Me, dan tiennya anu kerama wala. Tatte, golongge, inna khati itu mana rakyat awal abadi mana, desa pahlawannya, berdekaran ayangge, lama inter, eva ge berdekaran ayat. Namut, suduka mana itu rakyat awal namut kita mana, muka kuma me, taruna kelak itu na me, tatte me eva ge tatte itu na he tu elati me, mangita nekai, dah kiting amaru itu, putar dat rakyat awal itu na dina sama me putar hadagan ne. Ranil di mana kak naya bahu tu itu bang hitan ini dia. Aiyah hitan. Minisu kaya mandi naya ni Ranil itu meh. Tiup nu perasaan tak. Andu peralih macu tu enna pulu ang bahu tu itu. Tiene arti ke perasaan tak kelang kawe. Nilai andu itu ribat tu net kau urjaya kerana. Kita agan na bahaya ke mukul dia. Mukul di mana sak kue bi. Mebar JB andu waktu mana ni mebar. Meh tiene arti tak kemaru. Mang hitan ni, mama nang kaya kat Andre ni mana? Kian ni biaya mana ada di desa paling mana sih ni mana? Ikan tiannya, ikan sapi balap itu ni deh ni bi. Samar itu desa paling upacara mati ni, mana? Mereka tak kerjain samar itu, orang lain nak pulua. Andre awat muka hari mana sakar, muda api dengan depet mani pet me pet perle perle hitiya. Hitiya mana mana sakun ni api deh, api bodak balan no ni di lamia lalat muka hari mana sakarai deh hiela.
අපිට සියරසියම කියන්න බෑ මොකද කරනකම් කියන්න බෑ ම හරියටම අපි බලාපොරොත්තු වෙන දේම ඉෂ්ට කරයිද කියලා JVP එක තමයි ජනතා විමුක්ති පෙරමුණ දැන් කොහොමත් එක දෙගොල්ලම හොරකම් කරන මොකක් හරි වෙන දීලා බලන්න ඕන බලාපොරොත්තු වෙනවා ඉතින් බලමු මොකද වෙන්නේ කියන්නේ දැන් දීලා දීලාත් අපිට කෙල වුණානේ ඉස්සරහට වෙන දේ බලන්න ඕන ඒ කියන්නේ දවසම දුව දුල හැන්දෑව තෙල් ගහලා නිකන් හිත හැකි කියන්නේ Tamanට ආර්ථික තත්ත්වය තාම හරියට මේක ගන්න බෑ වසකින් කොමිෂන් එකක් වගේනේ ලැබෙන්නේ ඉතින් දේව ආදායම අඩු වෙනකොට ඉතින් අපිටත් ප්‍රමාණය අඩු වෙනවා ඉතින් මම හිතන්නේ අනුර දිනාවි කියලා දැන් ඉතින් හැමෝන්ටම chance එකක් දුන්නනේ අපි මේ සැරේ අනුරටත් දීලා බලන්න තමයි තියෙන්නේ එයා කියන විදිහට ඉතින් එයාගේ ප්‍රතිපත්ති විදිහට හරියට කරොත් එයා කියන විදිහට රට හැදේවිනේ දැන් මේ තියෙන තත්ත්වෙත් අනුව ඉතින් මේ JVP එකක හොඳයි කියලා හිතනවා අපි හිටෙවේ නෑනේ ඉස්සරහ තියෙන ප්‍රශ්න නිසා ඒක හොඳ වෙයි කියලා හිතනවා ඉතින් අනුර දිසානායක සහෝදරයාදලා රටේ ජනතාවට දෙන එකම විකල්පය එක තමයි දැන් තීරණය. නිවැරදි වැඩ පිළිවෙලක් තියෙන ඒගොල්ලෝ ළඟ. කැපවීමෙන් තමන්ගේ පක්ෂයේ මෙතෙක්කල් සියලුම කැපවීම කරමින් ඉදිරියට අරගෙන ඇවිත් තියෙනවා. ඒක තමයි. අපි අහන්නේ පොඩි ප්‍රශ්නයක්. ඊළඟ ජනාධිපතිවරණයට රනිල් අනුර ඉදිරිපත් වෙනවන් කවුරු දිනයිද? එහෙම ප්‍රකාශ කරන්න අමාරුයි. එහෙම කියන්න බෑනේ මේ අවස්ථාවේ එක එක විවිධ ජනමත තියෙනවනේ මිනිස්සුන්ගේ ඒක නිසා ඡන්දයක් තාම ප්‍රකාශයට පත් කරපු නැති නිසා කියන්න බෑ ඒක පිළිබඳ ඉතින් මොකද මේ දවස්වල වෙන්නේ මොනෝ වෙන්නේ ඉතින් ජීවිතේ ඔය යනවා අපි මෙහෙම හෙව්වොත් ඔයගෙන් දැන් ඊළඟ ජනාධිපතිවරණයට රනිලුයි අනුරයි ඉදිරිපත් වෙනවා නම් කවුරු වගේ දිනයිද කවුරු දින්නත් ඉතින් මේ සිතේම තමයිනේ වෙච්ච දෙයක් නැන්නේ කවුරු ගත්තත් ඔව් ඉතින් කාටත් ඉතින් ඔක්කොම යාළුවනේ ඒ කට්ටිය යාළු අපි තමයි හැමදාම රැවටිලා ඉන්නේ. ඕක ඉතින් මේ කට්ටිය මිනිස්සුන්ට මේව කරගන්න බෑ. අනිවාර්යෙන් ඉතින් අනුර එනවා. ඇයි එහෙම හිතන්නේ? අපි හිතනවා මේ මොකද දැන් මේ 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 යන ක්‍රමයේ හැටියට සෑහෙන්න මේ ජනතාවට දැන් තේරිලා තියෙන ගොඩක් දේවල්. ඉතින් ඒක කියන්න බෑ කොහොම කියන්නද කියලා මොකද මිනිස්සු කලකිරිලා ඉන්නේ ජීවිතෙත් ගොඩක් දුරට මේ ජීවත් වෙන විදියක් නැහැ ඇත්තටම මිනිස්සුන්ට. ඒක නිසා අනිවාර්යෙන්ම ඉතින් අනුර සහෝදරය ඒවි කියලා අපි හිතනවා. ඇත්තටම ඉතින් පැහැදිලිව වචනයක් වුණත් එයා ලස්සනට කතා කරනවානේ මේ මේ කියන්නේ මඩ ගහන දේවල් ඉතින් ගොඩක් අඩුයි. ඒ වගේම ඉතින් පැහැදිලිව කතා කරන දෙයක් කරන්න පුළුවන් කෙනෙක් කියලා අපි හිතනවා. මෙහෙම සිංහල අපේක්ෂක සංඛ්‍යාව වැඩි වුණොත් අනිවාර්යෙන්ම රනිල් දිනනවා. හේතුව මුස්ලිම් ඡන්ද සහ ද්‍රවිඩ ඡන්ද ඒකාබද්ධ වෙලා රනිල්ට වැටෙනවා. සිංහල ඡන්ද ටික බෙදිලා යනවා මේ සිංහල අපේක්ෂකින්ට ප්‍රබල අපේක්ෂකින් සංඛ්‍යාවක් ආවොත් අනුරයි රනිල් ඉදිරිපත් වුණොත් අපි දුන්නොත් ඒ දෙන්නම දිනනෝ දෙන්නේ කාටවත් දේශපාලනේ ඇත්තටම වැඩක් නැහැ මන්ත්‍රී අපි හම්බ කරොත් අපිට කන්න පුළුවන් එච්චර අපි හැමදාම පාරේ ඒගොල්ලෝ කවුරු ජනාධිපති වුණා එච්චරයි අපි අහන්නේ මේ ඊළඟ ජනාධිපතිවරණයට රනිල් අනුරයි ඉදිරිපත් වුණොත් කවුරු වගේ ජයග්‍රහණය කරයිද රනිල්ට වැඩිය අනුර දිනයි කියලා හිතනවා ඇයි එහෙම හිතන්නේ අනේ සරි මල්ලි අනුර වගේ ජයග්‍රහණය කරයි රට තියෙන තත්ත්වේ පේනවනේ නේ ආය අහන දෙයක් නැහැනේ කාටවත් එක නැනට කියලා දෙන්න වමනාවකුත් නැ රටේ තියෙන කොහොම දේශපාලන වාතාවරණයක්ද කියන එක මේ දවස්වල රැකියාවන් කරන මිස්ලාට ජීවන තත්ත්වය එහෙම කොහොමද කියලා කරන්න එපා රනිල් අනුරයි රනිල්ම තමයි යන්තම් 5000ක් වැඩි කරන්නේ මේසර ඩිංගක් එක නිසා සතුටුයි එතකොට රනිල් වික්‍රමසිංහට මේක පා හොඳින් පාලනය කරගන්න පුළුවන් වෙයි කියලා මිස්ටර් විශ්වාසයක් තියෙනවද? එහෙම විශ්වාසයක්වත් නැහැ දැන් රට අනාතයි. රනිල්ුයි අනුරයි ඉදිරිපත් වුණොත් රනිල් දැන් මේ මෙච්චර වතාවක් ඉදිරිපත් වෙලා පරාද වෙච්ච මේ ජොකියෙක්නේ. ඒ හින්දා එයා මේ සැරේත් පරාදයි. ඊළඟ සැරේ වෙන මේයි මේ තමයි දිනන්නේ. අනුර දිනන්නේ. හේතුව ඉතින් මේ රනිල් කියන්නේ මේ වැඩක්ම නැති ජොකියෙක් තමයි රනිල් කියන්නේ. මේ ලෝකෙට මේ ප්‍රයෝජනයක් නැති මිනිහෙක් අනුර අපේ දෙපැත්තටම දිගලා අවුරුදුම අවුරුදු 17 වෙනකොට දෙපැත්තටම දිගලා දැන් මෙයාට එපා වෙලා තියෙන්නේ මොනේ කවුරුත් කතා වෙන්නේ ගැන තමයි ඒ ගැන තමයි අනුර ගැන තමයි කතා වෙන්නේ